Hello. So how are you? ඉතින් අද ඔයාලා ඉගෙන ගන්න යන්නේ අපි නිතරම භාවිතා කරන ප්‍රායෝගික කොටසක්. මේක අපි නිතරම අපේ අදහස් සිංහලෙන් ප්‍රකාශ කරද්දී අපි භාවිතා කරනවා. සමහර වෙලාවට අපි කියනවා මම එහෙ ගියාම මොකද? මම ඔහුට උදව් කළාම මොකද? සමහර ලාවට කියනවා මම මැරුණම මොකද කියලා. ඉතින් අපි කොහොමද ඔය වගේ අදහසක් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ? අන්න එහෙම ඒ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්න අපි භාවිතා කරනවා what if I කියන වචන තුන. what if I. අපි බලමු එකින් එක උදාහරණ අරගෙන සාකච්ඡා කරලා කොහොමද සාර්ථක විදිහට මේ අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්න කියලා එහෙනම්. කෙනෙක්ට කියන්න ඕන නම් මම එහෙ ගියාම මොකද? එතකොට what if I කියන වචන තුන එන්න ඕනේ. යනවට අපි කියනවා go කියලා. එහෙ there. What if I go there? මම එහෙ ගියාම මොකද? මම නිමල්ට උදව් කළාම මොකද? What if I help නිමල්? දුක හිතුනහම සමහරු කියනවා මම මැරුණම මොකද කියලා. What if I die? මම ඔයාට ආදරය කළාම මොකද? What if I love you? What if I love you? මම ඔයාගේ ෆෝන් එක භාවිතා කළාම මොකද? සමහරට කෙනෙක් කියන්න පුළුවන් නෝ මගේ ෆෝන් එක පාවිච්චි කරන්න එපා. ඒක ගන්න එපා. එතකොට එයාගේ වයිෆ් හරි හස්බන්ඩ් හරි කියනවා මම ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරාම මොකද? What if I use your phone? What if I use your phone? මම ඔයාගේ ෆෝන් එක භාවිතා කළාම මොකද? මම ඔයාට උදව් කළාම මොකද? සමහරට අපි මෙහෙමත් කියනවා මම ඔයාට උදව් කරාම මොකද වෙන්නේ? ඒ වගේ අදහසකුත් ගන්න පුළුවන් මේකේ. මම ඔයාට උදව් කළාම මොකද? මම ඔයාට උදව් කළාම මොකද? උදව් කරනවට help. මම ඔයාට උදව් කළාම මොකද? What if I help you? What if I help you? මම මේ තීරණේ ගත්තම මොකද? ගන්නවට take මේ තීරණේ this decision. එහෙනම් මම මේ තීරණේ ගත්තම මොකද? What if I take this decision? What if I take this decision? මම මේ මිනිහට බැන්නම මොකද? What if I blame that man? What if I blame that man? මම ඒ මිනිහට බැන්නම මොකද? මම ඔයා එක්ක ආපුවම මොකද? What if I come with you? What if I come with you? මම ඔයා එක්ක ආවම මොකද? right. මම නටුවම මොකද? පාටි එකකට ගිහිල්ලා සමහරට වගේ ෆැමිලි එකේ කෙනෙක් කෙනා අපෝ නටන්න යන්න එපා අතන ඉන්නේ බීපු මිනිස්සු ඉන්නවා අතන. there are some drunkards. ඒත් කියනවා I think මම නටුවම මොකද ඉතින්? what if I dance? What if I dance? මම බිස්නස් එකක් පටන් ගත්තම මොකද? පටන් ගන්නවට ආරම්භ කරනවට අපි කියනවා start කියලා. start. බිස්නස් එකක් නැත්නම් ව්‍යාපාරයක් a business. මම ව්‍යාපාරයක් පටන් ගත්තම මොකද? What if I start a business? What if I start a business? මම බිස්නස් එකක් පටන් ගත්තම මොකද? මම ඔයාට කෝල් කළාම මොකද ඉතින්? කවුරු හරි බනිනවද ඔයාට? What if I call you? What if I call you? එතකොට අපිට සමහරට මෙහෙමත් කියන්න පුළුවන්. එයාලා මෙහි ආවම මොකද? What if එයාලා අදහස දෙන්නේ එතකොට I වලින් නෙමෙයිනේ they වලින්. What if they come here? What if they come here? එයාලා චිත්‍රපටි බැලුවම මොකද?
What if they watch television? ඔයා ඉංග්‍රීසි කතා කළාම මොකද? කවුරුත් බනිනවද ඔයාට? What if ඔයා අදහස දෙන්නේ නම් you වලින්. What if you speak English? What if you speak English? ඔයා ඉංග්‍රීසි කතා කළාම මොකද? Right. ඔයා එයාට උදව් කළාම මොකද වෙන්නේ? What if you help him? What if you help him? ඔයා එයාට උදව් කළාම මොකද? එයාලා පීනුවාම මොකද වෙන්නේ? What if they පීනනවා swim? What if they swim? එයාලා පීනුවාම මොකද වෙන්නේ? එතකොට එහෙනම් අපි උතෙන්ට භාවිතා කරා you, we, I, they. we භාවිතා කරොත් අපිට ගන්න පුළුවන් මේ අපි එයාලත් එක්ක ගනුදෙනු කරපුවාම මොකද? What if we deal with them? What if we deal with them? එහෙනම් ඔතෙන්ට අපි භාවිතා කරා I, you, we, they වගේ නාම පද භාවිතා කරා. එහෙනම් ඔතෙන්ට අපි කොහොමද she, he, අමල්, නිමල්, සුනිල්, father, mother, brother ඒ වගේ ඒක වචන නාම පද කොහොමද භාවිතා කරන්නේ? අපි ඒකටත් උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. ඇය මෙහි ආවම මොකද? What if she comes? අන්න එතකොට ක්‍රියාපදයට s අකුරක් එකතු වෙනවා. What if she comes here? What if she comes here? හැබැයි they එකත් එක ගත්තේ what if they come here? ඒකට s අකුරක් එකතුනේ නෑ they එකත් එක්ක. දැන් she තියෙන්නේ. What if she comes here? ඇය එහෙ ගියාම මොකද? What if she goes there? What if she goes there? ඔහු වැඩ කළාම මොකද? What if he works? work කියන්න බෑ. he එකත් එක්ක work එකට එහෙනම් s අකුරක් එකතු කරන්න ඕනේ. What if he works? ඔහු වැඩ කළාම මොකද? ඔහු සින්දු කිව්වම මොකද? sing කරනවා. ඔහු ගායනා කළාම මොකද? What if he sings? right. එතකොට අපිට කියන්න පුළුවන් ඔහු ඔයා එක්ක කතා කළාම මොකද? එයා ඔයා එක්ක කතා කළාම මොකද වෙන්නේ ඉතින්? What if he speaks with you? What if he speaks with you? ඔහු ඔයා එක්ක කතා කළාම මොකද? ඔහු මේ තීරණය ගත්තම මොකද? What if he takes this decision? What if he takes this decision? ඔහු මේ තීරණය ගත්තම මොකද? ඔහු එළවලු විකුණුවාම මොකද ඉතින්? ප්‍රශ්නයක්ද? ඒක නරක වැඩක් නෙමෙයි. What if he sells vegetable? What if he sells vegetable? ඔහු එළවලු විකුණුවම මොකද? ඔහු ඉගෙන ගත්තම මොකද? What if he learns? එහෙම නැත්නම් studies. What if he learns? or what if he studies? ඔහු ඉගෙන ගත්තම මොකද? ඔහු කෑ ගහපුවම මොකද? ඔහු තාම පොඩි ළමයෙක්නේ. What if he shouts? He is a baby. He is a small boy. ඔහු පොඩි කොල්ලෙක්. What if he shouts? ඔහු දිනුවම මොකද? What if he wins? ඔහු ඒ ඉඩම මිලදී ගත්තම මොකද? What if he buys that land? What if he buys that land? ඔහු ඒ ඉඩම මිලදී ගත්තම මොකද? ඔහුගේ යාළුවාට බැන්නම මොකද? What if he blames his friend? What if he blames his friend? ඔහුගේ යාළුවාට බැන්නම මොකද? ඔහු කාර් එක ඩ්‍රයිව් කරපුවාම මොකද?
ඔහු අපේ කාර් එක drive කරපුවාම මොකද? He is a good driver. What if he drives our car? What if he drives our car? ඔහු අපේ කාර් එක drive කළාම මොකද? ඔහු අරක්කු බිව්වම මොකද? ඔයාට ප්‍රශ්නයක් නැහැනේ. ඔහු බිව්වම මොකද? What if he drinks arak? අමල් ඔහුගේ පුතාට දඩුවම් කරපුවාම මොකද ඉතින්? What if Amal punishes his son? What if Amal punishes his son? Amal ඒ කාර් එක වික්කම මොකද? What if Amal sells that car? What if Amal sells that car? I think may what if I, what if you, what if they, what if she, what if he, what if Amal ඔය වගේ කොටස් එක්ක මම ඔයාට සෑහෙන උදාහරණ ප්‍රමාණයක් කියලා දුන්නා. ඉතින් ඔයාට ඒක හොඳටම පැහැදිලි වෙන්න ඇති. ඔයාට පුළුවන් මේක හොඳින් භාවිතා කරන්න. right? ඉතින් ඔයා අපේ තාමත් අපේ YouTube channel එක Royas English Academy කියන YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් subscribe කරන්න. මේ වගේ වටිනා වීඩියෝ, මේ වගේ ඉංග්‍රීසි පිළිබඳව ඉතාමත් වැදගත් වීඩියෝ පාඩම් ඔයාට අපි ඒක YouTube එකට අප්ලෝඩ් කරපු ගමන් බලන්න පුළුවන්. ඔයා අපේ channel එක subscribe කරලා bell icon එක press කරලා තියෙනවා. right. ඉතින් මම හිතනවා අපේ ඉස්සරහටත් තියෙන වීඩියෝ බැලුවට පස්සේ ඔයාට තවත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒත් එක්කම මම මේ වෙනකොට YouTube එකට වීඩියෝ 200ක් වගේ ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ හැම වීඩියෝ එකක්ම නරඹන්න. ඔයාගේ කාලේ තියෙන වෙලාවට. ඒ අතරේ ක්‍රියාපද, නාමපද, නාම විශේෂණ පද, ඒත් එක්කම මේ වගේ පාඩම්, ප්‍රැක්ටිකල් කරන දේවල්, spoken patterns, phrases, ඊටමත් වැදගත් කොටසක් phrases. ඔය හැමදේම මාට නරඹලා තේරුම් අරගෙන ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි තවත් මේ වගේ ප්‍රැක්ටිකල් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. So, goodbye.